Hi guys. අද ඔයාලට කියලා දෙන්න යන්නේ මේ compound path එකක් කියන්නේ මොකක්ද කියලා. කියන්නේ අපි shape එකක් compound path කරනවා කියන එකේ වෙනස පොඩ්ඩක් පෙන්වන්න යන්නේ. අපි එහෙම කරපුවාම තියෙන අපිට හම් වෙන benefit ඒ වගේ ඒවා. හරි. එකේ group කියන object එකක් group කරපුවාමයි compound path එකේ අතර වෙනසත් මෙත් එක්ක මම කියන්නේ අපි group කරපුවාම කොහොමද compound path එකක් use කරද්දි මොන විදිහටද වෙන්නේ කියලා මම ඒකේ difference එක ඔයාලට පෙන්වන්න යන්නේ. හරි මම ඉස්සෙල්ලාම සාමාන්‍ය විදිහට shapes තුනක් අඳිනවා. ඔය වගේ හරි මේ තියෙන්නේ ඔයගොල්ලෝ දකින්න සාමාන්‍ය shape තුනක්. දැන් මේක වෙන වෙනම තමයි තියෙන්නේ. මම මේක group කරනවා. right click කරලා group කරනවා. group කරපුවා මෙන්න මේ විදිහට group item එක අපිට බලා ගන්න පුළුවන්. මෙතන group වෙලා තියෙනවා. ඊට පස්සේ මම මෙතෙන්ට මේ image එක ගෙනල්ලා මට ඕන මේ image එක මේ round තුනටම එකපාර එකක් විදිහට clipping mask වෙන්න. මම ඒ වුණාට මේක select කරලා right click කරලා මේ clipping mask එක දුන්නාට ඒක clip වෙන්නේ නැහැ. මොකද clipping mask එක clip වෙන්නේ නැහැ අපිට පෙන්වන්නේ නැහැ. හේතුව තියෙන්නේ clipping mask එකක් වැඩ කරන්නේ හැමතිස්සෙම තනි object එකකට. එහෙම නැත්නම් තනි path එකක් ඇතුලේ තමයි clipping mask එකක් වැඩ කරන්නේ. ඒකින්ද අපි කරන්න ඕන අපි ගාව තියෙන මේ shapes තුන තනි path එකක් කරගන්න ඕන. එක path එකක් විදිහට හදා ගන්න ඕන. අන්න ඒ එක path එකක් විදිහට හදා ගන්න එකට තමයි අපි කියන්නේ compound path කියලා. එතකොට මේක object වල compound path option එකේ make කියන එක click කරපුවාම අපේ මේ shape එක compound path එකක් විදිහට තමයි වැඩ කරන්නේ. මේ shape එකේ තියෙන path එක මේ එක path එකක් විදිහට තමයි Illustrator එකේදී වැඩ කරන්නේ. එතකොට අපිට ඒ විදිහට මේක compound path එකක් විදිහට හදාගත්තට පස්සේ පුළුවන් මේක select කරලා මේ විදිහට right click කරලා මේ clipping mask කියන එක දෙන්න ඔය විදිහට. හරි. එතකොට දැන් මේක අපිට කරන්න බෑන group එකේදී. එතකොට තව දේවල් ටිකක් තියෙනවා. ඒ තමයි අපි සාමාන්‍යයෙන් compound path එක අපිට ගොඩක් ඕන වෙන තැන් ටික මම ඔයාලට මේ පෙන්වන්න යන්නේ. දැන් හිතන්න මම දැන් මෙහෙම මෙතන තියෙන compound path එක. හරිද? ඊට පස්සේ මම ආයේ round තුනක් අඳිනවා. මම ඒ තුන group කරනවා. මම තියාගන්නකෝ. හරි. එතකොට මේ තියෙන්නේ අපේ compound path එක. එතකොට මම මේක group කරලා තියෙනවා. ඔය විදිහට. එතකොට මේ තියෙන්නේ මම group කරපු එක මේ තියෙන්නේ compound path එක. දැන් මම ඔයාලට මේකේ තව වෙනසක් පෙන්නන්න. දැන් හිතන්න මේ group කරලා තියෙන එකට මම gradient එකක් apply කරොත් එහෙම ඒ gradient එක වැටෙන්නේ මේ object එකෙන් object එකට වෙන වෙනම. මම ඒක different කොච්චර වෙනස්කම් කරත් මොනවා කරත් ඔක්කොම වැටලා තියෙන්නේ වෙන වෙනම. හැබැයි මම compound path එකක් විදිහට create කරලා තියෙන මේ shape තුන gradient එක වැටෙන්නේ ඔක්කොම එකක් විදිහට. ඒ කියන්නේ අපි compound path එකක් කරපුවම මම කලින් කිව්වා වගේ මේකේ තියෙන path එක path set එක path එකක් කියලා Illustrator එකට හඳුන්වලා දෙනවා. ඒ කියන්නේ Illustrator එක ඇතුලේ එක path එකක් විදිහට තමයි සලකන්නේ. ඒ හින්දා තමයි මේක එකක් විදිහට වැටෙන්නේ. එතකොට සමහර අපිට පුළුවන් මොකක් හරි ඔය වගේ ආර්ට් වර්ක් එකකදී වෙන වෙනම තියෙන shape තුනකට එකපාරේ ඔක්කොටම apply වෙන විදිහට gradient එකක් apply කරන්න මෙන්න මේ විදිහට තමයි කරන්න වෙන්නේ. මම ඔයාලට තව example එකක් පෙන්නන්නම්. ඒ තමයි දැන් හිතන්න අපි custom text එකක් හදනවා කියලා.
ඒ කියන්නේ මොකක් හරි මොකක් හරි සාම්පල් වචන ටයිප් කරලා ගන්න. මේක තියෙනවා කියලා හිතන්නකෝ. හරි. දැන් මේකේ ෆොන්ට් එකක් විදිහට තියෙද්දි අපිට gradient apply කරන්න මෙහෙම බෑනේ. අපි appearance panel යන්න බෑ. එහෙම යන්නේ නැතුව හිතන්නකෝ මම මේක create outline දීලා තියෙනවා කියලා ඔය විදිහට. දැන් create outline දීලා තියෙද්දි create outline දීපුවාම වෙන්නේ අපේ text එක නේ shape එකක් වගේ වෙනවනේ. එන අපහු type කරන්න වෙනස් කරන්න move කරන්න බෑ. දැන් බලන්න එහෙම තියෙද්දිත් අපි gradient එකක් apply කරොත් මේ අකුරෙන් අකුරට වෙන වෙනම තමයි gradient එක apply වෙන්නේ. හැබැයි හිතන්න මම මේක compound path එකක් විදිහට හැදුවා කියලා. එතකොට මම මේක click කරලා object කි compound path කි make වෙනවා. මේක දීලා මම gradient එක apply කරොත් අන්න ඔක්කොටම එකක් විදිහට තමයි gradient එක වැටෙන්නේ මේ වගේ. එතකොට මේකෙදි අපිට තව chance එකක් තියෙනවා. දැන් හිතන්න අපිට ඕන කියලා මේ වගේ image එකක් text එකකට, ඒ කියන්නේ text එකක් ඇතුළට clipping mask කරන්න. දැන් මම මේ අකුරු set එකට මේක group එකක් විදිහට දෙන්නේ. මේ group වෙලා තියෙන අකුරු set එකට මට මේක clipping mask කරන්න ඕනේ මේ image එක. මම ඔහොම select කරලා right click කරලා මේ clipping mask දුන්නට මේක clip වෙන්නේ නැහැ. එතකොට මේක තනියෙන් තියලා අපි එහෙම කරත් ඒ වෙන්නේ නැහැ. يعني මේක ungroup කරලා තිබ්බා කියලා හිතන්න. ඔය විදිහට ungroup කරලා ඉවර වෙලා මම මේ clipping mask කරොත් එහෙම ඒක එතන තියෙන එක random object එකකට clipping mask වෙනවා. ඒ කියන්නේ ඒක කොහේ හරි තියෙන එකට clipping mask වෙනවා. හැබැයි මට මේ අකුරු set එකටම මේ විදිහට clipping mask එක දෙන්න ඕන නම් මම අනිවාර්යෙන්ම මේක click කරලා object ගිහින් compound path එකෙන් මේක compound path කරන්න ඕන. එහෙම කරාට පස්සේ අපිට පුළුවන් මේක select කරලා ඔය විදිහට right click කරලා මේ clipping mask දෙන්න. එතකොට ඔන්න ඔය විදිහට අපිට පුළුවන් ඒ text එක image එක මේ විදිහට text එකක් ඇතුළට දාගන්න. ඉතින් ඕක තමයි සරලවම compound path එකෙන් වෙන්නේ. එතකොට මේක ඇත්තටම ගොඩක් වෙලාවදී අපිට මොනවා flyer design එතකොට ඒ වගේ එහෙම නැත්නම් මොනවා හරි අපි මොනවා හරි logo design එකක් වුණත් කරද්දී අපිට ගොඩක් වෙලාවට මේක මේ ඕන වෙන ඔප්ෂන් නෑ. මොකද සමහර ඒවාට අපි gold gradient එකක් වගේ දෙනකොට අපි object එකේ තැන් තැන් වල නම් තියෙන්නේ මොනවා හරි. ඔයාලට ඒකත් පෙන්වන්න. හිතන්න ඕගොල්ලෝ මොකක් හරි sample logo එකක් හදුවා කියලා මම example එකකට මෙහෙම එකක් හදන්නම්කෝ. මම sample logo එකක් හදුවා. දැන් මේක ඔයාලගේ logo එක කියලා. හරි. මේක තමයි logo එක. මම මේකට නමකුත් දෙන්නම්කෝ. stock img කියලා දෙන්න. මේක තමයි මගේ name එක. ඒ තමයි මේකේ මගේ company එකේ logo එක කියලා මම හිතමුකෝ. හරි. ඊට පස්සේ දැන් මම font එක ටිකක් change කරගන්න වෙන එකට. හරි. මේ තියෙන මගේ logo එක. දැන් මට ඕන මේක black එකක් දාගන්නකො විදිහට. හරි. දැන් මට ඕන මෙන්න මේක color එකක්. ඒ කියන්නේ මම මේ stock image කියන එක මම වෙන color එකක් දෙන්න. මේ create outline දීලා මේක කරගෙන දෙන්න. මම වෙනස් කරන්නේ නැහැ ආයේ font එකවත්. හරි. ඊට පස්සේ දැන් මට ඕන මේක gold හරි. එහෙම නැත්නම් අපිට ඕන මෙන්න මේ color එකෙන් මේ සම්පූර්ණ image එකම gradient එකක් දෙන්න. එක gradient එකක් විදිහට. දැන් අපි මේ දැන් තියෙන විදිහට මේකට gradient එකක් දුන්නොත් එහෙම. ඒ කියන්නේ දැන් මේක group කරලා gradient එකක් දුන්නොත් එහෙම ඔය විදිහට කෑල්ලෙන් කෑල්ලට වෙන වෙනම තමයි වැටෙන්නේ. මේ ඔය විදිහට වෙන වෙනම තමයි gradient එක apply වෙන්නේ. හැබැයි මට ඕන එහෙම නෙමෙයි. මට ඕන මේකට ඔක්කොටම එකම gradient එකක් add වෙන්න. අන්න එතකොට තමයි මට මේක use කරන්න පුළුවන් object වල තියෙන compound path කියන එක ඔය විදිහට.
එහෙම කම්පවුන්ඩ් පාත් එක දුන්නාට පස්සේ අපිට පුළුවන් ඔක්කොටම එක ග්‍රේඩියන්ට් එකක් වෙන විදිහට මේ විදිහට ඇප්ලයි කරන්න. හරි. එතකොට අපිට මේකේ තියෙන වෙනස්කම් මේ විදිහට කරගන්න පුළුවන්. මේ වගේ. අපිට ඒක කරන්න පුළුවන් අනිවාර්යෙන් කම්පවුන්ඩ් පාත් එකෙන් තමයි. හරි. ඉතින් ඕක තමයි ඔයාලට මට අද කියලා දෙන්න ඕනව තිබ්බේ. අතන මේක මේ කෙනෙක් අහලා තිබ්බ එකක් පල්ලෙහෙක්. හරි අපි ඊළඟ වීඩියෝ එකක් හම්බෙමු. මේක ෂෝට් වීඩියෝ එකක් මම කරේ. මම හිතනවා මේකත් ඔයාලට වැදගත් වෙයි කියලා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. Thank you.